සුද්දා අපිට කියලා දුන්නාට අපි සුද්දට උගන්නපු ක්‍රීඩාව ක්‍රිකට්. ක්‍රිකට් පිස්සෝ. මේ ක්‍රිකට් ලෝලින් පව් බං. උන් බලාගෙන ඉන්න හැම වෙලාවෙම උඹලගේ දක්ෂතාවය මේ ලෝකයා ඉදිරියේ යද්දි තමන්ගේ හිත සතුටු කරගන්නයි. මමත් එහෙම එකෙක් බං. මාත් හරි ආසයි මේ ක්‍රිකට් බලන්න. අර්ජුන රණතුංගලා, අරවින්ද සිල්වාලා, රොෂාන්ලා, හෂාන්ලා මේ ගුරුසිංහලා කළු විතාරණලා ගහපු ඒ ගේම කොහමද සනත් ජයසූරිය පිටියට බැස්සට පස්සේ අපේ පපුව නතර වෙනවා. ඇයි ඒ? මොන ෂොට් එකද දැන් වදින්නේ කියලා ඒ තරමට ඒක ඉහළ යනවා. ඒ වුණාට දැන් උපරිම පහසුකම් තියාගෙනත් ඇයි මේ කොල්ලෝ ටික මේ ගේම අතෑරලා තියෙන්නේ කියන එකයි ඔබලට තියෙන ප්‍රශ්නේ. මෙන්න මේ ලංකාව මේ ලස්සන මුතු ඇටේ මෙන්න මේ මුතු ඇටේ බැබලෙව්වේ බං මෙන්න මේ ක්‍රිකට් ක්‍රීඩාවෙන්. උඹලා මේ රටේ ඉඳලා මේ රටට ගිහිල්ලා පිට රටකට ගිහිල්ලා පිට රටේ උන් කොර කරේ උඹලා. අපි පාන්දර 2ටත් ඇහැරිලා උඹලගේ මැච් බලපු උන් බං. අපි තනිකරම ඉත්තෑවෝ. අපි ඉත්තෑවෝ වුණේ.